This video is only for educational purposes. හරි, මුලින්ම ඔයාලා Google එකට ගිහින් 888 star කියලා ඩවුන්ලෝඩ් කරගන්න. ඒක සාමාන්‍ය දෙයක්. මෙන්න මේ විදිහට ඇප් එක ඕපන් කරගන්න. මෙන්න මේ ඊතලෙන් පෙන්නන තැන ක්ලික් කරන්න. ක්ලික් කරාම මේ ප්‍රොමෝ කෝඩ් කියලා තියෙන තැන. යාළුවනේ මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක ඔයාලා හරියටම දෙන්න. මේ ඩිස්ප්ලේ එකේ අපි ඉදිරිපත් කරලා තියෙනවා ප්‍රොමෝ කෝඩ් එක පෙන්නලා තියෙනවා ඔයාලට. AD5X. Promo code එක හරියටම දීලා රෙජිස්ටර් කියන තැන රෙජිස්ටර් කරන්න. මොකද ප්‍රොමෝ කෝඩ් එකෙන් ඔයාලා දාන මුලින්ම දාන මුදල ඩබල් වෙලා එනවා. ඒක බැට් කරන්න ගන්න පුළුවන් මගේ යාළුවනේ. හරියට ප්‍රොමෝ කෝඩ් එක දීලා රෙජිස්ටර් කරගන්න. විත්ඩ්‍රෝල් එකටත් මේ ප්‍රොමෝ කෝඩ් එක වැදගත් වෙනවා. මෙතන මේ රෙජිස්ටර් කියන තැන දෙන්න ඕන. මෙන්න මේ විදිහට. ඒ දීලා මෙතන මේ අහන මෙතන මේ ක්ලික් මාක් තුන දාගන්න ඕන. එතන අහන්නේ අවුරුදු 18 වැඩිද? අන්න ඒ වගේ පොඩි තැනක් දාගන්න. හරියටම මේ රෙජිස්ටර් එක දෙන්න. රයිට්. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා මගේ යාළුවනේ රෙජිස්ටර් කියන එක දුන්නාම. රයිට්. මෙන්න මෙතන මෙයාලා බලනවා මේ රොබෝ තාක්ෂණය. ඒ කියන්නේ මේක හැක් කරලාද මේක කරන්නේ නැත්නම් මිනිස්සෙක් විසින්ද මේක කරන්නේ කියලා බලනවා. ඉතින් මෙන්න මේ වගේ පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. මේක හරියට දෙන්න. මේක මෙයාලා බලන්නේ ඇත්තටම මේක ගැන ඔයාලා දැනගන්න මේ හරියට දෙනවද කියන එක නෙමෙයි. මේක රොබෝ කෙනෙක් නම් මේක හරියටම කරනවා. එහෙනම් මිනිස්සෙක් විදිහට මේක චුට්ටක් හරි වරදින්න ඕන. එහෙම කියලා ඔයාලා හිතලා වරද්දන්න එපා. එතකොට මෙයාලා ඒකත් හිතලා කරපු වැඩක් වෙනවා. ඔයාලා හරියටම දෙන්නකෝ. ඔයාලට පේන විදිහට. කිසිම ප්‍රශ්නයක් නෑ වෙරිෆයි දෙන්න. රයිට්. මෙන්න මේ වගේ ඔයාලගේ එනවා පාස්වර්ඩ් එකයි යූසර් නේම් එකයි. මේක ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න. කොහේ හරි ලියලා තියාගන්න. මොකද ඔයාලගේ මේක ලොග් වෙනකොට මේක ඕන වෙනවා. රයිට්. ඔන්න ඔය විදිහට මේකට ලොග් වෙන්න. ඉතින් මෙන්න මේ වගේ ගේම් එක ඇතුළට එන්න පුළුවන්. ගේම් එක ඇතුළට ආවම මෙන්න මෙතන මේ ඊතල තියෙන තැන ක්ලික් කරන්න යාළුවනේ. ක්ලික් කරලා මේ පැන්සල වගේ තියෙන තැන ක්ලික් කරන්න. අපි මේකේ දැන් සිකියුරිටි එක හදාගන්න යන්නේ. මෙතන මේ ෂෙයා නේම් කියන තැන මේ ඊතලෙන් පෙන්නන්නේ. එතන ඔයාලගේ ෂෙයා නේම් එක දෙන්න. මේවා කිසිම අමාරුවක් නෑ යාළුවනේ මං සරලවම කියලා දෙන්නම්. මෙතන ඔයාලගේ මුලින්ම දෙන නම දෙන්න. රයිට්. මෙන්න මේ ඊතලෙන් පෙන්නලා තියෙන තැන මං දැන් අන්න මේ හරියට ඔයාගේ මිඩල් නේම් එක දෙන්න. මිඩල් නේම් එක දෙන්න. මෙන්න මේ හරිය යාළුවනේ මගේ මිඩල් නේම් එක දෙන්න ඕන. ඉතින් මිඩල් නේම් එක දීලා යටින් බර්ත් එක දෙන්න. හරිම සරලයි යාළුවනේ. Tamanටම මේක හදාගන්න පුළුවන්. ස්කිප් නොකර මේ වීඩියෝ එක බලන්න. සෙටින්ග්ස් එක හරියටම හදාගන්න. සරලවම මං ඔයාලට මේ කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට උපන්දිනේ හරියට දාගන්න. තමන්ගේ හරි විස්තර මේ යාළුවනේ මේකට දාන්න. හරි. මෙන්න මේ ඊතලෙන් පෙන්නන තැන ඊට යටින් උපන්දිනේට යටින් තියෙන තැන ඒ හරි දෙන්න ඕන තමන් ඉපදුන තැන. දැන් මං නම් ඉපදුන හොස්පිටල් එක දෙනවා. හරියට හදාගමු. මේක හරියටම හදාගන්න යන්නේ කලබලයට කරන්න පුළුවන් වැඩක් නෙමෙයි මේක. රයිට්. හරියට සෙටින්ග්ස් ටික හදාගන්න ඕන. මම ඒකයි මේක මේ කිසිම තැනක ස්කිප් නොකර මේ වීඩියෝ එක බලන්න. මම මේ ඇකවුන්ට් එක ක්‍රියේට් කරන ගමන්මයි ඔයාලට මේ එක්ස්ප්ලেইন එක කරන්නේ. ඒක නිසා මේ සජීවීව කරන වැඩක් මේක. සජීවී කරන පටිගත කිරීම කිසිම තැනක් මං කට් කරන්නේ නෑ. මෙන්න මේ විදිහටම ඔයාලත් හරියටම දෙන්න. රයිට්. මෙන්න මේ හරි මේ ඊතලෙන් පෙන්නන් තියෙන තැන ඔයා ඉපදුණු ස්ථානය දෙන්න. මේක යාළුවනේ ගොඩාක් වැදගත් වෙන්නේ හරියටම ප්‍රොමෝ කෝඩ්. ප්‍රොමෝ කෝඩ් එක හරියට දුන්නාම අපේ විත්ඩ්‍රෝල් ටික, එතකොට අපේ ඩිපොසිට් ටික, එතකොට අපි දාන මුලින්ම දාන මුදල ඩබල් කරලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ හරියට මේක සෙටින්ග්ස් ටික හදාගත්තාම මම මේ කියලා දෙන පිළිවෙලටම සෙටින්ග්ස් ටික හදාගන්න. දැන් රීජන් එක දෙන්න ඕන. තමන්ගේ පළාත දෙන්න. දැන් තමන්ගේ යට තියෙන සිටි එක දෙන්න. හරියටම යාළුවනේ සෙටින්ග්ස් ටික දෙන්න. ඊට පස්සේ කිසිම ප්‍රශ්නයක් නෑ. අපිට බැට් කරගෙන යන්න තියෙන්නේ. ඊළඟට ඇඩ්‍රස් එක දෙන්න ඕනේ යාළුවනේ. මෙන්න මේ විදිහට ඇඩ්‍රස් එක දෙන්න. ඉතින් මගේ ඇඩ්‍රස් එක මම මෙතනට දෙනවා. ඇඩ්‍රස් එක දීලා බලන්න යාළුවනේ කිසිම අපහසුවක් තිබ්බේ නෑ. හරිම සරලයි. ඔයාට තියෙන්නේ මේ වීඩියෝ එක බල බල ඔයාටත් මේ විදිහම හදාගන්න. මේක සජීවීව කරන්නේ මම. මගේ ඇකවුන්ට් එක හදන ගමන් මගේ යාළුවන්ට මේ දැනුම දෙන්න ඕන හින්දා මං ඇකවුන්ට් එක හැදුවේ. අලුත් බැටින් සයිට් එක. ඉතින් මට ආරංචි හැටියට මේ බැටින් සයිට් එකේ හොඳට විඩ්‍රෝල් ටික ගන්න පුළුවන් කියලා ආරංචි. මෙන්න මෙතන අයිඩෙන්ටි ඩොකියුමන්ට් එක දෙන්න. ඉතින් එක්ස්බැට් එකේ වගේ නෙමෙයි, මගේ යාළුවෝ කීප දෙනෙක් කිව්වා මේක සුපිරි බැටින් සයිට් එකක් කියලා. මගේ යාළුවෝ try කරලා බලන්න. අයිඩි නම්බරේ දෙන්න. Right. ඔන්න ඔය විදිහට ID නම්බරෙත් දුන්නා. ID number එක දීලා ID number issue date එක දෙන්න ඕන මෙතනට. හරිම සරලයි යාළුවනේ. කාගේවත් උදව් ඕන නැහැ. අපි ඔයාලට සියලුම දේ කියලා දෙනවා මුල ඉඳන්ම. ඒක හරියටම දෙන්න ඕන. මොකද මේ ID number එක මෙයාලා මෙන්න මේ විදිහට පෙන්නයි. ඒක එහෙම පෙන්නුවා කියලා ප්‍රශ්නයක් නෑ. ඒක රතු පාටින් පෙන්නනවා. දැන් මගේ දෙපාර තුන් පාරක් වුණා, මං ආයෙ මකලා බලමු දාලා. එහෙම නොවුනාට ප්‍රශ්නයක් නෑ යාළුවනේ. මේ අපි හරියට ෆෝන් නම්බරේ ඇඩ්‍රස් එක දීලා තියෙන හින්දා වෙරිෆිකේෂන් එක ගන්නවනේ. එතකොට විඩ්‍රෝල් එකට ඕන වෙන්නේ ගොඩක් දුරට ෆෝන් නම්බරේ. ඒක ඒවා අපි හරියට දෙමු. බලමු සේව් වෙනවා. Right. ඉතින් යාළුවනේ චූට්ටක් ඉවසීමෙන් ඉන්න, ස්කිප් කරන්න එපා. මොකද ස්කිප් කරොත් ඔයාලට වැදගත් තැනක් මග හැරෙන්න පුළුවන් මේ වීඩියෝ එකේ. උපරිම මං ඔයාලට මේක සරලව හැකි ඉක්මනින් කරන්න try කරන්නම්. Right. බලමු. මමත් මේ සෙටින්ග්ස් හදන ගමන් තමයි ඔයාලට මේ කියලා දෙන්නේ. ඒක නිසා වෙලා යනවා. මෙන්න මේ හරියේ ශ්‍රී ලංකා ගවර්න්මන්ට් කියලා දෙන්න. SRI Lanka LANKA government. G O V E double M E N T government. මෙන්න මෙතන සේව් දෙන්න යාළුවනේ. හරිම පහසුයි. බලන්න කිසිම අපහසුවක් නැතුව. Right, okay. දැන් අපි ඊළඟට ආයෙත් මේ පැන්සල අයිකන් එකට යන්න. එතන මෙතන ඉල්ලන ෆෝන් නම්බරේ. ෆෝන් නම්බර් එක වෙරිෆිකේෂන් කරගන්න ඕන දැන්. මොකද අනිවාර්යෙන් මේ ෆෝන් නම්බරේ වෙරිෆිකේෂන් කරගන්න සල්ලි ඩිපොසිට් කරන්න කලින්. මොකද හේතුව මේ ඔයාලට විඩ්‍රෝල් එක ගන්නකොට පාස්වර්ඩ් එක එනවා, OTP එක. OTP එකට ෆෝන් නම්බර් එක තමයි එන්නේ. ඒක හරියට කරලා තියාගන්න ඕනේ යාළුවනේ. Right. මෙන්න මේ විදිහට අර මුලින් වගේම මෙයාලා බලනවා මේ රොබෝ තාක්ෂණයෙන්ද මේක කරන්නේ නැත්නම් මිනිස්සුයෙක්ද කරන්නේ කියලා. ඉතින් මෙයාලා වෙරිෆිකේෂන් කරගන්නවා මෙයාලා මිනිස්සෙක් කරන්නේ කියලා. මේ දෙකක් තුනක් විතර දෙන සමහර එකකින්ම දෙන්න පුළුවන්. හරියට ක්ලික් කරන්න යාළුවනේ. මේ අලුත් බැටින් සයිට් එකක් හින්දා මං හිතන විදිහට මේකේ විඩ්‍රෝල් ටික ඩිපොසිට් ටික හරියට කරගන්න පුළුවන්. මේක හොඳ බැට් එකක් දාගන්න පුළුවන් මගේ යාළුවන්ට. මම දන්නේ නැහැ, මම මේක ප්ලේ කරලා නෑ. ඉතින් මට ඒ ගැන කියන්න බෑ. මම මේක ඔයාලට හරියට හදාගන්න විදිහ තමයි කියන්නේ. මෙන්න කෝඩ් එක දීලා දැන් ෆෝන් එකට එනවා ඔයාලගේ කෝඩ් එක. මම මේක හැදුවේ ඔයාලට මේ දැනුම දෙන්න ඕන හින්දා. බලමු අපි. වෙරිෆයි කෝඩ් එක පරක්කු මගේ සිග්නල් ප්‍රශ්නයක් තියෙන හින්දා යාළුවනේ පොඩ්ඩක් මේක පරක්කු වෙනවා. ඒ හරිම සරලයි. Right. මගේ අනිත් ෆෝන් එකට තමයි කෝඩ් එක එන්නේ. රයිට්, කෝඩ් එක ආවා. ඉතින් හරියම සරලයි යාළුවනේ. මෙන්න මේ විදිහට කෝඩ් එක දෙන්න. රයිට් දැන් හරි. ඉතින් යාළුවනේ බලන්න පුංචි වැඩක් කරන්න තිබ්බේ වීඩියෝ එක ඉවර වෙනකම් ඔයාලා බැලුවා නම් හරිම පහසුවෙන් මේක කරගන්න තිබ්බා. ඉතින් මගේ යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් කමෙන්ට් එකක් දාන්න, අනිවාර්යෙන් ලයික් එකක් දෙන්න. නරකයි කියලා හිතෙනවා නම් ඒත් කමෙන්ට් එකක් දාන්න, අන්ලයික් කරන්න. ඉතින් අපි දෙන ඔයාලට අපි දෙන මේ නව තාක්ෂණයේ දැනුම ඒ වීඩියෝ අත ළඟටම ගෙන්න ගන්න ඕන නම් අපි channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බලන්න මේ බැටින් සයිඩ් එක මේ තියෙන්නේ එයාලා ගේම්. ඉතින් හරි ලස්සන පිළිවෙලට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ බැටින් සයිඩ් එක අපි හදාගත්තා. ඉතින් මගේ යාළුවනේ අපිත් අලුත් වීඩියෝ එකකින්.